දර්ශක හා ලඝුගණක පාඩමේ පුනරීක්ෂණ අභ්‍යාසය පළවෙනි අභ්‍යාසයේ ඒ ගාන තියෙනවා. එතන තියෙනවා දෙකේ දෙවෙනි බලය ගුණ කිරීම දෙකේ තුන්වෙනි බලය. ඒ කියන්නේ දැන් මේ දෙකේ පාදයන් ගත්තට පස්සේ සමානයි. පාද සමානයි නම් බල ගුණ කිරීමේදී දර්ශකය මොකද වෙන්නේ? එකට එකතු වෙනවා. එහෙමනම් අපිට මේක කියන්න පුළුවන් කොහොමද? දෙකේ දෙකයි තුන එකතු වුණාම පස්වෙනි බලය. එහෙමනම් මම මේක විහිදුවලා ලියනවා. දෙකේ පස්වෙනි බලය හොයාගන්න දෙකේ ඒවා පහක්. දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක. දෙකේ ඒවා පහක් ලියනවා. එහෙමනම් මට මෙතන එනවා උත්තරේ විදියට දෙවරක් දෙක හතරයි, හතර වරක් දෙක අටයි, අට වරක් දෙක දාසයයි, දාසය වරක් දෙක 32යි කියලා. එහෙමනම් මේ ගානේ උත්තරේ 32. දෙවෙනි ගානේ අපිට දීලා තියෙනවා දෙකේ හතරවෙනි බලයේ වර්ගය. දෙකේ හතරවෙනි බලයේ වර්ගය කියලා කියන්නේ බලයක බලය. එහෙනම් අපිට මේක ලියන්න පුළුවන් දෙකේ, මෙතන මේ දෙක ගුණ කරන්න පුළුවන්. හතර වාරයක් දෙක. හතර වාරයක් දෙක කියලා කියන්නේ අටයි. එහෙනම් දෙකේ අටවෙනි බලය විදිහට ලියන්න පුළුවන්. දෙකේ අටවෙනි බලය. එහෙමනම් මේක ලියන්න පුළුවන් විහිදුවලම ලියනවා දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම අටක් එන්න ඕන. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටක් එනවා. එහෙමනම් මේකට උත්තර එනවා දෙවරක් දෙක හතරයි, හතරක් දෙක අටයි, අට වරක් දෙක දාසයයි, දාසය වරක් දෙක තිස්දෙකයි, තිස්දෙක වරක් දෙක හැටහතරයි, හැටහතරේ ඒවා දෙකක් එකසිය විසිඅටයි, එකසිය විසිඅටේ දෙකක් දෙසිය පනස්හයයි කියලා එනවා. දැන් දෙසිය පනස්හයයි කියලා මේ ගානට උත්තරේ ගන්න පුළුවන්. අපිට මේකේ C කොටස දීලා තියෙනවා තුනේ ඍණ දෙවෙනි බලය. ඍණ දෙවෙනි බලය කියන එක අපි සුළු කරගන්නකොට අපිට සිද්ධ වෙනවා මේ ඍණ දෙක කියන එක ධන බලයක් කරගන්න. එහෙමනම් අපි මේක පරස්පරයේ විදිහට ලියනවා. එහෙම නැත්නම් එක යට අපිට ලියන්න පුළුවන් තුනේ දෙවෙනි බලය කියලා. එහෙනම් එක යට තුනේ දෙවෙනි බලය කියන එක මම සුළු කරන්න පුළුවන් කොහොමද? තුන ගුණ කිරීම තුන. එහෙමනම් මේක ලියන්න පුළුවන් එක බෙදීම නවයයි කියලා. ඒ ගානට උත්තරේ වෙන්නේ තුනේ ඍණ දෙවෙනි බලයේ උත්තරේ වෙන්නේ එක යට නවයයි. එහෙම නැත්නම් නවයෙන් එකයි කියලා කියනවා. ඊළඟ ගානේ ඒ ගානේ D කොටස අපිට දීලා තියෙනවා පහේ තුන්වෙනි බලය ගුණ කිරීම පහේ දෙවෙනි බලය බෙදීම පහේ පස්වෙනි බලය කියලා. එහෙමනම් අපි දන්නවා කලින් පළවෙනි ගානේ හැදුවා වගේම මේ තියෙන පාදය සමාන නිසා මේ දර්ශක බලවල දර්ශක ගුණ කිරීමේදී එකතු වෙනවා. එහෙමනම් අපි ලියන්න පුළුවන් උඩ තියෙන දෙන්නම පහේ තුනයි දෙකයි එකතු වුණාම පස්වෙනි බලය. එහෙමනම් පහේ පස්වෙනි බලය විදිහට ලියන්න පුළුවන්. යට තියෙන එක අපි එහෙමම ලියනවා පහේ පස්වෙනි බලය විදිහට. එහෙනම් උඩත් පහේ පස්වෙනි බලය යටත් පහේ පස්වෙනි බලය. එහෙනම් උඩ එක්කෙනාට යට එක්කෙනා කැපිලා යනවා. එහෙම ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් බෙදීමේදී දර්ශක අඩු වෙනවා. එහෙනම් පහෙන් පහක් අඩු වුණාම පහේ බිංදුවයි කියලා ගන්නත් පුළුවන්. ඕනෑම සංඛ්‍යාවක බිංදුවෙනි බලය කියන්නේ උත්තරේ එකයි. එහෙනම් මේ ගානට උත්තරේ එකයි. ඊළඟට E කොටස අපිට දීලා තියෙනවා තුනේ පස්වෙනි බලය ගුණ කිරීම තුනේ දෙවෙනි බලය බෙදීම තුනේ හයවෙනි බලය. එහෙනම් අපි උඩ තියෙන බල ටික ඉස්සෙල්ලාම සුළු කරගමු. එතකොට අපිට එනවා මේ පාදයන් සමාන නිසා ගුණ කිරීමේදී මේ බලවල දර්ශක එකතු වෙනවා. එහෙමනම් පහයි දෙකයි එකතු වුණාම හතයි තුනේ හත්වෙනි බලය එනවා. යට තියෙනවා තුනේ හයවෙනි බලය. එහෙමනම් මේ බල අඩු වෙනවා බෙදනකොට. බෙදනකොට බලවල දර්ශකය අඩු වෙනවා. එහෙමනම් මෙතෙන්ට එනවා හතෙන් හයක් අඩු වුණාම තුනේ පළවෙනි බලය. ඒ කියන්නේ තුනයි කියලා උත්තරේ එනවා. ඊළඟ ගානේ F කොටස අපිට දීලා තියෙනවා පහේ දෙවෙනි බලයේ වර්ගය බෙදීම පහේ තුන්වෙනි බලය. එහෙනම් මෙතන තියෙන්නේ බලයක බලය කලින් ගානක වගේම බලයක බලය. එහෙනම් අපිට ලියන්න පුළුවන් පහේ දෙවෙනි බලයේ දෙවෙනි බලය කියන්නේ පහේ හතරවෙනි බලය විදිහට ලියන්න පුළුවන්. පහේ වර්ගයේ දෙවෙනි බලය. එහෙම නැත්නම් මේ දෙන්න ගුණ වෙනවා. දෙවරක් දෙක හතරයි. එහෙනම් පහේ හතරවෙනි බලය බෙදීම පහේ තුන්වෙනි බලය. එහෙමනම් මෙතනින් වෙන්නේ බලයන් බෙදෙනවා. බලයන් බෙදෙනකොට පාදයන් සමානයි නම් ඒ වගේ දර්ශක අඩු වෙනවා. එහෙනම් හතරෙන් තුනක් අඩු වුණාම එකයි පහේ එකයි. ඒ කියන්නේ පහ කියන තමයි උත්තරේ එන්නේ. පහේ පළවෙනි බලය කියන්නේ පහයි. එහෙනම් ඒකට උත්තරය පහයි. F එකට උත්තරේ පහයි. හරි. මේකේ D කොටස අපිට දීලා තියෙනවා දෙකේ දෙවෙනි බලයේ තුන්වෙනි බලය ගුණ කිරීම දෙකේ හතරවෙනි බලය කියලා. මෙතන තියෙන්නේ බලයක බලය. දෙවෙනි බලයේ තුන්වෙනි බලය වරහණක් දාලා තියෙන්නේ. බලයක බලය. මෙතන තියෙන දෙකේ හතරවෙනි බලය. ඒක බෙදන්නලු දෙකේ අටවෙනි බලය. එහෙනම් අපි මේක සුළු කරන විදිය බලමු. මෙතන තියෙනවා දෙකේ දෙවෙනි බලය තුන්වෙනි බලය කියන්නේ මේ දෙන්න ගුණ වෙනවා. මේ දර්ශකය ගුණ වෙනවා. එහෙමනම් අපිට එනවා දෙකේ මේ දෙවරක් තුන හයයි. එහෙනම් ලියන්න පුළුවන් දෙකේ හයවෙනි බලය. එයා ගුණ කරන්න තියෙනවා දෙකේ හතරවෙනි බලයෙන්. ඒක බෙදනවා දෙකේ අටවෙනි බලයෙන්. එහෙමනම් දැන් ගුණ කිරීමේදී මේ බලවල දර්ශක එකතු වෙනවා. ඇයි? පාදයන් සමාන නිසා. එහෙමනම් අපිට ලියන්න පුළුවන් මෙතන 6යි 4යි 10යි දෙකේ 10 වෙනි බලය බෙදීම දෙකේ 8 වෙනි බලය. බෙදීමේදී මොකද වෙන්නේ? දර්ශක අඩු වෙනවා. එහෙනම් මෙතනින් ලියනවා 10න් 8ක් අඩු වුණාම 2යි. ඒ කියන්නේ දෙකේ දෙවෙනි බලය. දෙකේ දෙවෙනි බලය. දෙකේ දෙවෙනි බලය කියන්නේ දෙක ගුණ කිරීම දෙක. එහෙමනම් උත්තරය 4යි කියලා ලියන්න පුළුවන්. එහෙනම් G කොටසට උත්තරය 4යි කියලා එනවා. දැන් බලමු මේකේ H කොටස. අපිට දීලා තියෙනවා පහේ ඍණ තුන්වෙනි බලය ගුණ කිරීම පහේ දෙවෙනි බලය බෙදීම පහේ බිංදුව වෙනි බලය. එහෙනම් මෙතනත් වෙන්නේ මොකද්ද? පාදයන් සමානයි දර්ශක එකතු වෙනවා. ඍණ 3යි 2යි එකතු වෙනවා. එයා ධන 2 මෙයා ඍණ 3. එහෙනම් අසමාන ලකුණු තියෙන දෙන්නෙක් එකතු වෙනකොට වෙන්නේ ලොකු එක්කෙනාගෙන් පොඩි එක්කෙනා අඩු වෙනවා, ලොකු එක්කෙනාගේ ලකුණ දානවා. එහෙනම් පහේ ලොකු එක්කෙනා ඍණ 3යි. මෙයා 2යි. එහෙනම් ලොකු එක්කෙනා 3, තුනෙන් දෙකක් 1යි, ලොකු එක්කෙනාගේ ලකුණ ඍණ. එහෙනම් පහේ ඍණ 1 කියලා එනවා. ඒක බෙදන්න තියෙනවා පහේ බිංදුව වෙනි බලය. ඕනෑම සංඛ්‍යාවක බිංදුව වෙනි බලය කියන්නේ 1යි. එහෙමනම් මෙතෙන්ට එනවා උත්තරේ 1යි කියලා. දැන් අපිට තියෙනවා පහේ ඍණ 1යි කියලා. මේ බලය අපිට සිද්ධ වෙනවා ඍණ දර්ශකයක් තියෙන නිසා මෙයා ධන දර්ශකයක් විදිහට මාරු කරගන්න. එහෙමනම් මේක අපිට සිද්ධ වෙනවා මේ ඉරෙන් යට තරම් එන්න. එහෙම නැත්නම් මෙයාගේ පරස්පරය දාන්න වෙනවා. එහෙනම් 1 යට පහේ පළවෙනි බලය විදිහට මෙන්න මේ ඍණ දර්ශකය ඍණ ඉවත් වෙනවා, ධන වෙනවා. එහෙනම් 1 යට පහේ පළවෙනි බලය කියන්නේ 1 යට 5යි කියන එක. එහෙමනම් මේකට උත්තරේ අපිට ඕන නම් මෙහෙම තිබුණත් හරි ඕන නම් ලියන්න පුළුවන් 1 යට 5යි කියලා. මේකම තමයි මේ තියෙන්නේ. එහෙනම් H කොටසට උත්තරය 1 යට 5යි. හරි. I කොටසේ අපිට තියෙනවා පහේ දෙවෙනි බලය ඍණ දෙවෙනි බලය. එයා ගුණ කරන්නලු පහෙන්, ඒ වගේම එයාව ගුණ කරන්නලු තුනේ බිංදුව වෙනි බලයෙන්. එහෙනම් පහේ දෙකේ ඍණ දෙවෙනි බලය. මෙතන මේ බලය එක බලය. එහෙනම් මේ බල දෙක ගුණ වෙනවා. පහේ දෙකේ ඍණ දෙවෙනි බලය. බලය එක බලය. එහෙනම් මේ බල දෙක ගුණ වෙනවා. එතකොට මේ දෙක ගුණ වුණාම වෙනවා දෙවරක් දෙක හතරයි. හැබැයි පහේ ඍණ හතරවෙනි බලය. එයාව ගුණ කරන්න තියෙනවා පහේ, මෙතන මොකුත් නෑ කියලා කියන්නේ පහේ පළවෙනි බලය. එයාව ගුණ කරන්න ඕනේ තුනේ බිංදුව වෙනි බලය. ඕනෑම සංඛ්‍යාවක බිංදුව වෙනි බලය කියලා කියන්නේ එකයි. එහෙනම් මෙතෙන්ට එක දාගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ පියවරට යමු. දැන් මේ දෙන්නගේ පාද දෙක සමානයි. පාදයන් සමානයි නම් දර්ශක එකතු වෙනවා. මොනවද එකතු වෙන්නේ? එක්කෙනෙක් ඍණ හතර අනිත් එක්කෙනා ධන එක. එහෙනම් අසමාන ලකුණු දෙකක් එකතු වෙනකොට ලොකු එක්කෙනාගෙන් පොඩි එක්කෙනා අඩු වෙනවා, ලොකු එක්කෙනාගේ ලකුණ දානවා. එහෙනම් මෙතෙන් එන්න ඕනේ මොකද්ද? ලොකු එක්කෙනා ඇවිල්ලා හතර, හතරෙන් එකක් ගියාම තුනයි, ලොකු එක්කෙනාගේ ලකුණ ඍණ. එහෙනම් පහේ ඍණ තුන කියලා එන්න ඕනේ මේ දෙන්න සුළු වුණාම. අපිට මෙතන ලියන්න පුළුවන් පහේ ඍණ තුන ගුණ කිරීම එක කියලා. එක නොලිව්වත් එකෙන් ගුණ වුණාම ආයෙම මේ අගයම නේ. ඒක නිසා ඒක නොලිව්වත් ගැටලුවක් නෑ. එහෙනම් අපිට දැන් මේ තියෙන ඍණ තුන ධන තුනක් කරගන්න ඕනේ. ධන දර්ශකයක් කරගන්න ඕනේ. එහෙනම් අපි මෙයාගේ පරස්පරය ලියනවා. එහෙම නැත්නම් එක යට ලියනවා. අපිට ලියන්න පුළුවන් පහේ තුන්වෙනි බලය කියලා. මේ එක ගුණ කරත් එක වැඩක් නෑනේ. එකෙන් ගුණ කරත් ආයෙත් එකමයි. ඒක නිසා ඒක ලියන්න අවශ්‍ය නෑ. එහෙමනම් ලියනවා එක යට පහේ තුන කියන්නේ පස් වතාවක්, පස් වතාවක් පහ. පහ ගුණ කරනවා, පහ ගුණ කරනවා පහෙන්. එහෙනම් අපිට එනවා 125යි කියලා. එක යට 125 තමයි I කියන කොටසට උත්තරේ එන්නේ..